අපේ පාර්දික සඳහා දසුන් ශානක නායක අපිට පිවිසෙන්නේ. ඔහු ආරක්ෂකයෙක් ලෙස සපසා ගන්නවා පන්දුවට පාර්දික කටයුතු දරුවා. ඔව් දසුන් ශානක. පන්දුවක් සාර්ථකයි පිටිකරණයක් ඉක්මන් ලකුණක් ලබා ගන්නවා දෙවෙනි ලකුණ සඳහා වේගයෙන් පන්දුව වෙත පැමිණ එල්ල කරන අතර කාලය තුළ වේගයෙන් දුව යන අපිට ලකුණු දෙකක් ලබා ගන්නවා. පිටිකරුවන්ගේ නම් නලින් වේගවත් පහරක් ඇතුළටම ලකුණු හයක්. පන්දු රකින්න උඩ බලාගෙන සිටියා සියලුම ක්‍රීඩකයන් 11 දෙනා විනිසුරු ඔවුන් හැම දෙනාම නැරඹූ පහර හැටියට සලකන්නට පුළුවන්. සියල්ලම නරඹන්නන් බවට පත් කළ සුවිශේෂී පහරක් හැටියට ඒ පහර සඳහන් කරද්දී මුළු ලකුණු සංඛ්‍යාව ඉහළ නගිනවා. ලකුණු අනිත් පෙර පරිදිම එයත් තාමත් වේ තවත් ලකුණු හයක්. ලකුණට ඔෆ් ඩ්‍රයිව් පහර එල්ල කරමින් ඒ ලකුණු හය ලබා ගන්නේ කිසිසේත් සල්මන් අලියාගා තෝරා බේරා ගත්තේ නැහැ. වේග පන්දු යවන්නන් ඉදිරියේදී දසුන් ශානකගේ දර්ශනය අනිත් පන්දුව යොමු වෙනවා සමග සාර්ථක අන්දමින් මදක් වයිඩ් ඔෆ් ලෙව් හරහා පන්දුව යොමු කිරීමට සමත් වූ ලකුණු දෙකක් ලබා ගැනීමට දසුන් ශානක සමත් වෙනවා. ඒ පන්දු ඕවරය තුළ මේ වන විට ලකුණු 19ක් වෙනවා. එන අවසන් පන්දු ඕවරයේ ප්‍රථම පන්දුව ගැනීම සඳහා පන්දු යළිත් ලකුණු හයක්. එයා හිතා ගන්නටත් බැහැ. අද දසුන් ශානක රංගිරි දඹුලු ජාත්‍යන්තර ක්‍රීඩා පිටේ හතර දික් භාගයකම පාකිස්තාන් පන්දු යවන්නන් අවතක්සේරුවට ලක් කරමින් ප්‍රහාරය එල්ල කරන ආකාරය අපිට දකින්න ලැබෙනවා. ඉතාමත් විශිෂ්ටයි. මේ ස්ථානයෙන් හය පහරවල් තුනක්. මීට පෙර පන්දු ඕවරේදී දෙකක් ගැහුවා. දෙකක් වගකීමක් නෙවෙයි ලකුණු 22ක් ලබා දුන්නා. දසුන් ශානක යළිත් ඒ උඩ පන්දුවක් හැටියට මෙතෙක් ඇදී ලකුණු හයක්. එයත් ලකුණු හයක් මිඩ් විකට් හරහා අනුකම්පා විරහිතව පහර එල්ල කරමින් ලකුණු දඩයම් කරන ආකාරය මේ රාත්‍රියේදී අපට දකින්න ලැබෙන්නේ දසුන් ශානක ඔබ කිව් ලකුණු 150ට තවත් ලකුණු දෙකක් පමණයි ඉතුරුව තිබෙන්නේ. ඔව් වෛද්‍යක පන්දුවක් නමුත් පිටිකරණය සාර්ථකයි. ඉන්න බෑ. පහසුවෙන්ම තවත් ලකුණු හයක් ලබා ගැනීමට සමත් වෙනවා. එයා ස්ක්වයර් ලොක් කිරීමක් කරන්නේ පන්දුව කෙලින්ම පිටි පිට හය පහර දිනේදී තාම ඔයත් ලකුණු හයක්ද උඩ පන්දුවක්ද රැක ගැනීමට බොහෝ දුරට පිටක පන්දු රකින්නෙකු පැමිණෙනවා. රැක ගන්නවා මේ අවස්ථාවේදී. එසේ නොවුනා නම් අඩුම ලකුණු අඩු පන්දු ප්‍රමාණයකදී ලකුණු 50 ලබා ගැනීමටත් ඔහුට හැකියාව තිබුණාට කිසිදු සැකයක් තිබුණේ නැහැ. නමුත් පන්දු නම ලබා ගන්න.